Hai Puan, Mama Dinesh. Ini atau kekinalan me apa ini sanggupin di palem udah. Dengar ini, sunduru palem ak mangkita nugullo. Dakin nanti sundurate. Himi diri udah esonet. Ira paya gini nelayan. Hari mu sundurate. Nak sanggupin di palem itu rakne me. Ira bahagian nelayan. Eh mai. Madam me gaman patangkan itu me kianon me. Ira paya gini nek. Balagan hitiam hitune. Ira ennet perah rak kek, ira annet perah rak kek, hari mu sunderai. Itu yang ettema kena dalam me, api anne, pedro tu dua, yaapane dihaat. Yanne sunder gaman ante kete vitarak neve, Sri Lanka vitin sunderam agamika kate utte kete sah bagi ven. Itu yang ogolu darna, mage tamne lek dakinu kotom kohide anne kela. Komelamut, enne anne dinesh kek, mega sunderu sanchara kwey. Api aram kerna sanggup pedi pali me indala, api Sanchar ke agi bandara, yamu min media. Biawa selagi itu durak, me kalapu meding metlatin marga dike. Api ane kuri katuan jatiya dihaut. Ding atom kena nang, itering gandu ne api boatu. Naik hamdaya boatu, tamai api di ane lah benne. Lankawa, indala gatam turing wedi matiye n Lankawa taya dupat. Ini dakin nanti mang kalin tike kuwa Instagram ke, me api. Yano Lanka yang Elliot ek, ini atau mungkin orang Lanka yang Elliot ya, ane Lanka waktu itu during wedding itu tiada dua putus, kacau dia waktu itu. Yang mau bintik. Abi ini, ugalu naga deh pe ane, puri katuan jadi, ini. Naga deh pete, ane jetty em betah mai, kacchat deh uval, ane boat tua, tapi kanan deh. Apa itu ente kira balamu, apa itu, mana yatra deh, ane deh ini kira. Ini terak neve, boleh, koma danna deh, kamarne mulai deh, lopi ini sapa itu kehiti ya. Mena sadde kima kwey yatte deh, ane meka ane sanchar ekete, ha kia, wedi ama, ketemu kira orang hari. Bakti wanita dia kudesa, tamai mesti sanjara keran. Ini ting tawe alu kinnu andun nala dende. Api amu ukurtam kali ngudewinno ni api yatra awet. Kuri katuan jadi, unne idiri enti no jadi. Itihasa kata awal sah, medu pada itihasa kata awal kian nak mega menatur awal. Ini ding an, nanti mungkin bodoh enawa boat tuat kacchete wajar. Apit sudah nak melai mu apa awal enak.
යාත්‍රාවවිල්ලා දෙන්න අපිට පිටත් දෙන්න කච්ච දෙන්න අපි මේ ඉන්නේ කුරිකඩුවන් ජැටියේ. ඉතින් අපිට යන්න දෙනවා සැලකිය යුතු දුරක් මුහුදේ. ඇත්තම කියනවා නම් කච්චතෙව් වෙනකන් යන්න දෙනවා පැය ගානක මුහුදු ගමන. ඉතින් හරි සොඳුරු සංචාරයක් වෙයි. මම ඇත්තටම ඔයගලන්ට කියන කුලාගලෝ තියෙන අවස්ථාවක් ගන්න ජීවිතේ එක සැරයක් කරි යන්න කච්චතෙව් වලට. මොකද ලංකාවට දුරින්ම තියෙන දූපත ඒ විතරක් නෙවෙයි. ඉන්දියාවෙනුත් එනව සංචාරකයින් මේ මංගල්‍යෙ. ඉතින් විශේෂ දෙයක් වෙයි. අපිට යන්න තියෙන ලොකු මූද ගමනක් මේ ලොකු යාත්‍රාවේ. නාවික යාත්‍රාව ඇතුලේ කංකසන්තුරේ ඉඳලා කච්චතිව් දූපතට තියෙන කිලෝමීටර් 86ක් එතන ඉඳලා ඉන්දියාවේ රාමේශ්වර ධනුෂ්කෝඩි වලට තියෙන කිලෝමීටර් 24ක් එම් බැලුවම ඇත්තටම කියනවා නම් දුරින් ගත්තොත් මේ කච්චතිව් දූපත ඉන්දියාවට ළඟයි මොනවත් අයිතිය දෙන්නේ ශ්‍රී ලංකාවට ඒක ලස්සන කතාව මේ කතාවට පාදක වෙච්ච අපේ රටේ නායකයෝ කීප දෙනෙක්ම ඉන්නයි කාරි නිදහසේ නිවි සැනසිල්ල කියන උඩ කතාව. කොහොම නමුත් මේ මුහුදු ගමනට අපිට ගත වෙනවා පැය 3කට ආසන්න කාලයක්. ඉතින් ඒක මුහුදු ගමන් හුරු නැති කෙනෙක්ට ඉතා අමුතු අත්දැකීමක් වෙයි. ඉතින් සමහර අයට මුහුදු ගමනේදී ඔළුව කැක්කම ඇදෙන්න පුළුවන් වමන යන්න පුළුවන් ඉතින් ඒ වගේ දේවල් තියෙනවා ඉතින් කොහොම නමුත් පැය 3ක් මුහුද යන්න ලෑස්තිලා තමයි කච්චතිව් ගමන ආරම්භ කරන්න ඕනේ අපි යමු මේ මුහුදු ගමන ඉන්දියන් සාගරයේ කංකසන්තුරේ ඉඳලා කච්චතිව් ඉන්දියානු බෝට්ටු පේනා නේද අදල්ල තියෙන ජැටියට අපි ගොඩ බහිනවා කච්චතිව් දූපතට බයිර් බලන් තියෙසයි පේනා නේද සෑහෙන පිරිසක් ඇවිල්ලා තියෙන්නේ Thank you.
ඉතින් අපි මේ ඉන්නේ කච්චදේව දූපතේ ටෙන්ට් එක ගහගත්තා. විස්තර පැහැදිලිව කියන්නම්. යන්න ඕනේ රවුමක් ඇවිදින්න. මමත් මේ මගේ ජීවිතේ පළවෙනිතාවට තමයි ලංකාවේ ඈතින්ම තියෙන දූපතට ආවේ. ඉතින් ඕගොල්ලන්ට වගේ මටත් කුතුහලයක් තියෙනවා. දැක්කම ට්‍රැක්ටරේ එකේම නැගලා අපි මේ දූපතේ රවුමක් ගහන්න මේ හා පැත්තේ ඉන්නේ Hindu බැතිමතු. ඉතින් Hindu බැතිමතුන්ගේ මායිමේ තමයි දිනේසුත් ඇවිල්ලා ටෙන්ට් එක අටව ගත්තේ. අපි යමු රවුමක් ගහලෙන්න කච්චදේව දූපතේ. මල දකින්නේ අපි දූපතට එනකොට අර ලස්සන කොරල් තට්ටුවක් තිබුණා. මේ දෙන්නේ ලස්සන කොරල් තට්ටුව. ඉතින් අතම කියනවා නම් මේ දූපත මට හිතන විදිහට කොරල් පරවලින් තමයි හැදලා දෙන්නේ බලන්න. මේ පුදුමාකාර සුන්දරත්වයක්. ඉතින් මේ සිනිඳු සුදු වැලි මේ කොරල් අතර රැඳිලා මාළුවන්ට තෝදන්නක් කියලා දෙන්නේ. හරිම ලස්සනයි. ඒ වගේම මේ බලන්න මේ ගහකොළ වුණත් හරිම ලස්සනයි. වතුර වැදිලා වැදිලා මුල් සේදිලා වොන්සායි පැල වගේ වෙලා තියෙනවා. බලන්න මෙතන උඩින් පහළට ආවම තියෙන ලස්සන. දෙයනේ මේ හැනල් සද්දේ. ඒ විතරක් නෙවෙයි මේ බලන්න මේ ගස් මේ මුල් මේ දූපත හයියෙන් අල්ලගෙන තියාගෙන ඉන්නවා කිසිදු හානියක් වෙන්න නොදී. ඉතින් මම ඇත්තටම දූපතට ඇවිල්ලා දූපත ගැන කියන්නේ මේ සොඳුරු දූපතේ අයිතිය තියෙන ශ්‍රී ලංකාව. ඉතින් දූපතේ පසුබිම ගැන කියලා මේ දූපත අපේ උනේ කොහොමද කියලායි මේ දූපතට අපි ආවේ ඇයි කියලායි කතා කරමු. මේ බලන්න බැහැගෙන යනවා කච්චදේව දූපතට එහායි ඉන්දියාවට. ඉතින් පුදුමාකාර ලස්සන මට කියන්න වචන නෑ. මේ මගේ රට අයිති දූපත්. අපි ආව මේ ඉර පහගෙන යන වෙලාවට මහරි නැගීම් පරගෙන විශේෂයෙන් මූදු කරලක ඉදවත් තවත් එක වැඩි. අපි ආව මේ මෙවන්නේ වර්ණවලින් එකතු වෙච්ච කොරල් පර. ඒත් එක්කම සුදු සුදුන් වතුර. මේ දෙනේ කච්චදේව දූපත වඩා දෙන කොරල් බැම්ම. ඉතින් කොරල් පරවලින් තමයි මේ දූපත රැකගෙන තියෙන්නේ. ඒ වගේම මේ කොරල් පර මත්ස්‍යයින්ට විශාල ආහාර සැපයීමක් සහ නවාතැන් ප්‍රමාණයක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ කච්චදේව දූපත මම මුලින් කිව්වා වගේ ශ්‍රී ලංකාවේ ඉඳලා කිලෝමීටර් 80 ගණනක් දුරින් තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඉන්දියාවට කිලෝමීටර් 24ක් විතර අත ප්‍රමාණය තියෙනවා. ඉතින් එහෙම බලවම ඕගොල්ලෝත් හිතනවා ළඟම තියෙන කෙනාට අයිති කියලා. ඉතින් එහෙම බලවම ඉන්දියාවට තමයි හරියන කච්චදේව දූපත අයිති වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ කියන්නේ එහෙමයි. ඒ වුණාට ලන්දේසින් එක්ක එකතු කරගත්ත කිවිසුමක ලන්දේසින් වෙනුවෙන් ගොඩනගපු කිවිසුමක රාජසිංහ රජතුමා මේ දේවල් පවර්ලා දීලා තිනවා. මේ දූපත් සමූහය යාපනයේ අද්දත් මේ එක්කම
ලන්දේසින් ඒ කියන්නේ රාජසිංහ රජතුමා රාජ්‍ය කරන කාලේදීත් මේ දූපත් අයිතිය තිබිලා තින්නේ අපිට. ඉතින් කොහොම හරි ඒකත් එක සාක්ෂි සාධකයක් වෙද්දී තව සාක්ෂි සාධකයක් එනවා ඉංග්‍රීසින්ගේ. ඉංග්‍රීසින්ගේ සිටියම් වල මේ කච්චතේ දූපත ඇඳලා තියෙනවා ශ්‍රී ලංකාවත් එක්ක. ඉතින් ඉංග්‍රීසින් සිටියමකට නගනවා කියන්නේ කච්චතේ ශ්‍රී ලංකාව එක්ක. ඉතින් එතකොට දෙපාරක් අපිට සාක්ෂියම් වෙනවා මේක අයිති ශ්‍රී ලංකාවට කියලා. අයිතිය පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ සුබදාම රැක ගන්නවා නම් කවුරු හරි ඒකයි වටින්නේ. ඔය කතාව යනවා 1973 වෙන. 1973 සිරිමාව බණ්ඩාරනායක මැතිණිය සාකච්ඡා ආරම්භ කරනවා මේ දූපත ගැන. මම ඉතින් ටිකක් ඒක සැරට ගියා කියලා කියනවා. සිරිමාව බණ්ඩාරනායක මැතිණිය අවසානයේ 1973 ඉඳලා 1975 හෝ 76 මේ දූපත ශ්‍රී ලංකාවට පවර ගන්නවා. ඒ වුණාට පේනවා නේද වටපිටේ තියෙන සුන්දරත්වය. අන්න අතරින් බැලුවොත් පේනවා ලොකු බේස්. ඒ ලොකු බේස්! දැන් සනීපයිද? දැන් සනීපයිද? ලොකු බේස්ට මුහුද යන්න ටිකක් අමාරු. ඒක හරි. කොහොම හරි අපි මොකද කිගේ? ශ්‍රීමා බණ්ඩාරනායක මේ දූපත පවර ගන්නවා. ඉතින් ඒ සාකච්ඡා සාර්ථක වෙලා පවර ගන්නවා කියන්නේ ඉන්දියාවයි සාමයෙන් මේ කිවිසුමකින් මේ කච්චතේ දූපත ශ්‍රී ලංකාවට හිමි වෙනවා. නමුත් ඉන්දියානුවන් කරගෙන ආපු ඒ අතීතයේ සිට පැවතගෙන ආපු වත් පිළිවෙත් ටික කරන්ඩ අයිතිය ලබා දෙනවා දෙලට. ඉතින් ඒකේ කොටසක් තමයි මේ අදටත් ශ්‍රී ලංකානුවන් සහ ඉන්දියානුවන් ඇවිදලා මේ සාන්ත අන්තෝනි මුනිදුන්ගේ මංගල්‍ය පවත්වන්නේ. ඒ විතරක් නෙවෙයි ඉන්දියානුවන්ගේ දීවර දැල් වේල ගන්නත් මේ දූපතෙන් අයිතිය ලබා දීලා තියෙනවා. ඉතින් කොහොම තමයි මේ දූපතේ අතීත රටා. දැන් අපි හොයාගෙන යන්න ඕනේ සාන්ත අන්තෝනි මුනිතුමන්ගේ ඉතිහාසය සහ මෙහෙට එන කතෝලිකයන්ගේ බලාපොරොත්තු ගැන. ඉතින් ඒ ටික හොයන්න අපි යමු මේ කොරල් තීර දිගේ. ගස්සල් මේ හරියට අර මේ ඇත්තටම මඩ පේන අර බොන්සායි වගේ. ඒකේ මේ වර්ෂ ගණන ආවත් ඉස්සේ පැවතිලා මේ වරි ලස්සනයි. මේ සැන්දෑ යාම ඉර එළිය එක්ක පුදුම සුන්දරත්වයක් තියෙන්නේ. මේ වගේ අතුමට අල්ලන්න එපා කියලා තහනම් කරලා තියෙන්නේ ඇලි හතේ ගිහිල්ලා සර්පෙක් ඉන්නේ. හරි ඒක හරි. ඔයාලට හිතෙන්නේ නැද්ද දැන් ඒ කාලේ අපේ මිනිස්සු සාකච්ඡා කරලා උත්සාහ කරේ දූපත රැකගන්නනේ. දැන් ඒක අනිත් පැත්තනේ. දැන් මිනිස්සු උත්සාහ කරන්නේ අපේ රටේ දෙන දූපත් විතරන්නේ අපිවත් විකුණන්නේ. සමාවෙන් මට ඉතින් මට දැනෙන දේ කියන්නේ. ඉතින් හිතට දුකයි මේ අපේ සම්පත්. මේ අපේ රටේ දෙන සම්පත්. අපි මේවා රැකගන්න ඕනේ. ඉතින් මම නිර්පාක්ෂිකව ඇත්තටම හදවතින් ස්තුති කරනවා මේ දේවල් රැකගන්න අප කැප වුණු අතීතයේ මිනිසුන්ට සහ වර්තමානයේ නායක හමුදා. අපි යමු ලොකු පිළිසින්න දියාවට. මේ මේක සුන්දරම සුන්දර දූපතක්. කච්චදේව දූපතට ආවොත් මේ දූපතේ සුන්දරත්වය නරඹන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙවෙයි මේ කොරල් තට්ටුව වර්ෂ ගණනක් වයසයි. අපේ මුතුන් මිත්තන් හා සමානයි. අපි යමු ඉදිරියට. ලොකු පිළිස් කොහෙට යනකම් යනවද? ඇවිදගෙන ආවා මුහුදු වෙරළේ අපි පටන් ගත්ත තැනට. ඉතින් දැන් නාන්න තමයි තේරෙන්නේ මේකේ වැඩක් තියෙනවා. අපි අර ඩුබායි වලදී අපිට හම්බුනේ මුහුදු වෙරළ. ඒ වගේ මේ වතුර හරි සීතලයි. මම තාම දන්නේ නැහැ. බලමු කකුල දාලා. ඒ සෑවා ඒ සීතලයි. Thank you.
மகளிரை பார்த்து நீங்கள் எனக்காக அழ வேண்டாம், உங்களுக்காகவும் உங்கள் பிள்ளைகளுக்காகவும் அழுங்கள் என்று சொன்ன ஆண்டவர் அவர்கள் அழுவதை குற்றம் சொல்லவில்லை, மாறாக அவர்கள் அழுவதற்கான காரணத்தை கண்டுபிடிக்கும்படி சொல்லுகின்றார். அம்மன்புக்குரியவர்களே, நவாதன் கத்துதானே இதெல்லாம் டிகா கிதிரியட்டா அவிதகே வாழ விசுவாச கரணவாது அரு உள்ளுங்கே சனக்கிளி பூமி வளத்தையே மமளம் பூ அடுவீங்கன்னு ஏ சனக்கிளி பூமி வளத்தின சிறியாக தமை மே பாரல்ல தேன்னு இந்தியா எங்காப்பு வெளந்தோ வெளந்தம் கருணாமே பார திகட்ட ஸ்ரீலங்கா எங்காப்பு அபி சஹா அபி மித்ர மிலதி கண்ணாயே தேவா அரே சபதியாக தீனாமே தூபதே ඇත්තමකෙනා වීසයකක් නැතුව එන්න පුළුවන් දූපතක් ඉන්දියාවට. සාමාන්‍ය ශ්‍රී ලංකාවට එනවා නම් වීසයකක් ගන්න ඕනේ. නමුත් මේ අවස්ථාවේදී ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉන්දියානුවන්ට එන්න පුළුවන් ශ්‍රී ලංකාවට වීසයකක් නැතුව. එහෙම ආපු ඉන්දියානුව ඉන්නවා මේ මාවත දිගේ. මම පෙන්නන්නම් එයාලා. එන්න යන්න. මේ මම හිතන්නේ මේ අත්දැකීම මමත් ලබන්නේ පළමු වතාවට, ඔයාලා ලබන්නේ පළමු වතාවට. පළමු අවස්ථාව වෙන්නේ මේ පළමු සා මේ එකම අවස්ථාව ලංකාවේ මෙහෙම මුදල් දෙවර්ගයකින් වෙනදාම වෙන ආවතින් මතක තියාගන්න මේවත් බලලා යන්න ඕකේ thank you ඒ කියන්නේ ටී ප්ලේටි අභිනන්දන thank you.
நாடுடைய திருவாக தங்களுக்கு நாங்கள் பாத்திரவான்களா இருக்க தக்கதாக ශ්‍රී ලංකාවේ සිට කිලෝමීටර් 87කට පමණ දුරින් තියෙන ශ්‍රී ලංකාවේ දුරම කච්චතේ දූපතේ පැවැත්වෙන ශාන්ත අන්තෝනි මුනිතුමන්ගේ මංගල්‍ය වෙනුවෙන් 5000කට අධික වූ ශ්‍රී ලංකානු සහ ඉන්දියානු බැතිමතුන් ප්‍රමාණයක් සහභාගී වෙනවා. ඉතින් ඔවුන්ට අවශ්‍ය සියලු පහසුකම් සහ ආහාර පාන සපයන්නේ නාවික හමුදාව විසින්. ඇත්තම කියනවා නම් අපිටත් මේ සංචාරයේදී හැකි වුණා අපේ කැමරා කාචයට හසු කරගන්න ඔවුන්ගේ වෙහෙසෙන් බිඳක්. ඉතින් මේක අවස්ථාවක් කරගන්නවා නාවික හමුදා පුතිතුමා ඇතුළු මුළු මහත් නාවික හමුදාවටම අපේ කෘතඥතාවය සහ ප්‍රණාමය පුද කරන්නට. ඉතින් ඇත්තම කියනවා නම් අපිටත් ලැබුණේ ඔවුන් විසින් බෙදා හරින ලද ආහාර. ඉතින් බොහොම ස්තුතියි බැතිමතුන් වෙනුවෙන් මේ කරන පුද සත්කාර. අපි පල්ලේ ඉඳලා එහෙම ආවා අපේ කූඩාරමට. ඇත්තම කියනවා නම් ඔගොල්ලෝ දකින්න ඇති නාවික හමුදාව කොයිතරම් සුවිශේෂී මෙහෙවරක් කරනවද කියලා මේ මංගල්‍ය පුරාවට. රාත්‍රිය උදා වුණා කච්චති දූපතට. සොඳුරු දවසක් මිනිස්සෙක්ගේ ජීවිතේ එක සැරයක් කර කරන්න ඕන දෙයක් කියලා මා විශ්වාස කරනවා. මොකද ලංකාවේ පුරවැසියෙක් විදියට ලංකාවේ දුරින්ම පිහිටි දූපතට ආවේ ගියේ නැත්තම් මේක ඒ තරම් මම දන්නේ මිනිස්සෙක් විදියට මදිකම. ඉතින් මම එහෙම කිව්වේ ඔයගොල්ලන්ටත් උත්සාහයක් ගන්න කච්චතිව පැත්තට එන්න. ඉතින් අපි සමු ගන්නවා මේ තරු පිරුණු ආසය යටට වෙලා කච්චතිව දූපතේ ඉඳලා. ඊට උදේව හම්බෙමු යන්න තේනවා මේ දූපතේ තවත් සුන්දරු තැන් හොයාගෙන. ඒ වගේම උදේ තියෙනවා ප්‍රධාන පූජාව කච්චතිව දේවස්ථානයේ. ඒක හීනයක් වගේ. ඉතින් අපි යම් බලන්න. මට තව කියන්න තියෙනවා ශාන්තන්තෝනි මුනිදුන් ගැන කතාවක්. ඒ වගේම මේ මිනිසුන්ගේ දෙවියන් වහන්සේ වෙනුවෙන් තියෙන භක්තිය ගැන කතාවක්. හෙට හම්බෙමු එතෙක් සමු ගන්න. හයිවර්ඩ් මම දිනේෂ්. කච්චතෙව් නව පල්ලියේ අභියස. ඇත්තම කියනවා උදේ 6 පූජාව මේ පැවැත් වෙනවා. අපි දැන් 6:10 විතර වුණා. ඉතින් ඇත්තටම බලන්න මේ ඉන්දියාවෙන් සහ ශ්‍රී ලංකාවෙන් ආපු වන්දනාමාන කරගන්න ශාන්තෝ අන්තෝනි දෙවිඳුන් ශාන්ත අන්තෝනි මුනිතුමන් වන්දනාමාන කරගන්න ආපු සිංහල සහ හින්දු බැතිමතුන් තමා මේ පල්ලිය භූමිය රැඳී සිටින්නේ. අපි පූජා වහගෙනෙමු පොඩි වෙලාවක්.
දීවර රැකියාව යන දීවරයන් ඒ වගේම කතෝලිකයන්ගේ මෛත්‍රී කතෝලිකයන් බොහෝ හදවතින් බැතියෙන් අදහනවා සාන්තන්තෝනි මුනිතුමන් ඉතින් මේ තියෙන පල්ලිය තමයි මුලින්ම ඉදි කරලා තියෙන්නේ කච්චක දූපත මේ පල්ලිය ඉදි කරලා තියෙන්නේ අතරමං වෙච්ච මුහුදේ අතරමං වෙච්ච ඉන්දිය දීවරය වගේ කට සරණ වෙලා දෙන්නේ මේ දූපතෙන් පස්සේ ඒගොල්ලෝ දීවරයන්ට සරණ වෙන සාන්තන්තෝනි මුනිඳයන් වෙනුවෙන් මේ පල්ලිය ඉදි කරලා වන්දනාමාන කරලා තියෙනවා ඉතින් පසු කාලයක තමයි තවත් නාවික හමුදා නිලධාරියෙක් ඒ චක්‍ර තැබ්බේකදී මේ දූපත පිහිට වෙලා ඒ වෙනුවෙන් අර නවපල්ලිය මේ තරණි පල්ලියට ඉදිරියෙන් තියෙන නවපල්ලිය ඉදි කරලා තියෙනවා ඉතින් ඇත්තම කියනවා නම් අද මේ පල්ලිය දෙකම මේ වන්දනා කරන නිමන්ත්‍රණ පාත්‍ර වෙනා නේද උදෑසන ඉරුදා ලස්සන දෙවියන්ටවත් ගුඩ් මෝර්නින් ඇත්තම කියනවා නම් පල්ලියෙන් මම ආවා මේ පිටට මොකද මේ කතාව ඕගොල්ලන්ට මම නිවි සැනසෙල්ල කිව්වේ නැති වුණොත් ඒක මේ අඩුපාඩුවක් ඒ වගේම ඇත්තම කියනවා නම් මේ සබාධාම යට මේ පරිසරය යට තියෙන අමුතුම සැනසීම ඉතින් මේ පැත්තට ආව කතාව කියන්නේ මේ පැත්ත සුන්දරත්වයේ විඳින්න ඊ අපි ඇවිදලා නතර කරපු තැන ඉඳලා දූපතේ අනිත් පැත්තට තමයි අපි මේ ඇවිදගෙන යන්නේ පේනවනේ පුදුමාකාර ලස්සන මේත් එක්ක මේ ඉරුදාවෙත් තියෙන සුන්දරත්ව අද්දේනේ ලස්සන මේ කොරල් පර දිගේ ඉදිරියට ඇවිදගෙන ආවම හරිම නිදහසක් දැනෙනවා. සමහරවිට මේ දෙවියන්ගේ භූමිය නිසා වෙන්න ඇති. ශාන්ත අන්තෝනි මුනිතුමන්ගේ උදවිම කච්ච දෙව දූපත. ඉතින් ඇත්තම කියනවා නම් අර බාණ්ඩ මේ පැත්ත අපේ කට්ටිය ඇවිදගෙන යනවා අර අපි මුහුදෙන් දියඹෙන් එද්දි දැක්ක ඈත කෙළවර. ඒ වගේම අර පේනවලු බෝට්ටු. මෙතනත් මේ ඉරට කෙලින් මෙතන අපි ආපු බෝට්ටුවම තමයි අපි ආපු නැවම තමයි නැවත වතාවක් එනවා ගොඩබිම එදේ හරි අපූරු ගමනාන්තයක් මං ආරම්භයේදීම කිව්වා මේක සංචාරකයාගේ වන්දනාවක් කියලා ඉතින් මේ විදිහටම මුහුදු ආපු දීවරේ පිරිසකට මේ දූපත සරණ වෙනවා ඉතින් ඔවුන් විශ්වාස කරනවා මමත් හදවතින් විශ්වාස කරනවා දීවර ජනතාවට සහ
කතෝලිකයන්ට මුළුමහත් ලෝ පුරා ඉන්න කිතුණු බැතිමතුන්ට සාන්ත අන්තෝනි මුනිතුමන්ගේ පිහිට රැකවරණය ලැබෙනවා කියලා. ඉතින් විශේෂයෙන් දීවර වේක මහත්සේ අදහනවා හදවතින් වෙනා නේද? ඉතින් එහෙම ආපු දීවරයන්ට පිහිට වෙච්ච මේ දූපතේ ඉදි කරපු සාන්ත අන්තෝනි මුනිතුමන්ගේ පල්ලිය අදටත් වන්දනාමාන කරගන්නවා. ඉන්දියානුවන් සහ ලංකානුවන් ඇවිල්ලා. ඉතින් ඒ දේම තමයි අද අපිත් කරේ. ලංකානුවන් විදියට ඇවිල්ලා මේ ඉන්දියානුවන් සමග හදවතින් බැඳිලා සමගිව වන්දනාමාන කරගත්ත කච්චදේව දූපතේ තියෙන සාන්ත අන්තෝනි මුනිතුමන්ගේ දේව මන්දිරය. ඉතින් ඔයාලත් එන්න. මම එන විදිය කියන්නම්. ඇත්තම කියනවා නම් හරි අපි එක කියමු ගොඩ බිමට ගිහිල්ලා. මෙතන මේ සුන්දරත්වය එක්ක අපිට බලන්න දේවල් තව මේ දූපත ගැන කියන්න දේවල් තියෙනෙහි. ඉතින් කොහොම නමුත් මේ මංගල්‍ය ඉවත වෙනවා දවස් දෙකකින්. අවුරුද්දකට සැරයක් විතරයි මේ මංගල්‍ය තියෙන්නේ. ඉතින් මම ඔය කතා කරන ගමන් එක්කගෙන යන්නම් දූපතේ අර කියලා එන්නේ. දිහාවෙන් ඇවිදගෙන අපි ආවා මේ මේ දූපත අයින දිගේ. හා දූපත යන්නේ පසට. අර තියෙන්නේ ඉන්දියානු දීවර යාත්‍රා, බහුදින දීවර යාත්‍රා. පේනවා නේද? ඒක කොළපාටයි හරි සවිශක්තිමත් විදියට තමයි හදලා දෙන්නේ. නැත්තම් කියනවා නම් කියනවා මේ යකඩ හක්ක් තමයි දෙන්නේ කියලා දීවර යාත්‍රා වලට ඉන්දියානුවන්ගේ. ඉතින් ඒවා හරි සවිශක්තිමත්. ඉතින් ලංකාවේ වුණත් ඉන්දියාවේ වුණත් ලෝකෙ කොහේ වුණත් දීවරය කියන්නේ දීවරයන් බොහෝ දුරට මේ ශාන්ත අන්තෝනි මුනිතුමන් අදහන. ඉතින් මේ හිමිදිරි උදෑසන මංගල්‍ය ඉවර වෙලා අපි ආවේ මුහුදු තීරයට. ඉතින් මේකෙත් තියෙන අමුතුම භූපීඨීමක් කොරල් වලින් හැදිච්ච වගේ මේ බලන්න ශාක විශේෂ බොහෝමයක්. හොඳට කන්දුනුත් ඇහෙයි කුරුල්ලන්ගේ ශබ්ද. ඈතින් ඇහෙන ගීතික ආණ්ඩට මෙහයි. ඉතින් හරි ගුලා දිනේෂ් එක්ක ඇවිදගෙන මේ අවුරුද්දකට වතාවක් එන්න දෙන කච්චති උදූපතේ ඒ අන්තේ ඉඳලා මේ අන්තේ හරි මොකද අපි මේකේ රවුමක් කියන. ඉතින් දැන් යමු නැවතත් ඒ පැත්තට. විතරක් නෑ අර බලන්න ලස්සන නාවික යාත්‍රාවක් යනවා. මේ වෙරළ දිගේ ඇවිදගෙන එද්දි මූදත් එක්කම බැඳිච්ච නමක් තියෙනවා. පාදයාත්‍රාවේ මුණ ගැහුණු සුන්දර මිත්‍රයෙක්. මේ ඉන්නවා ගහවත්ත පෙන්නන්න. මේ කසුන්. හලෝ. කසුන්ව මතක ඇති ඔයාලට. මොකද පාදයාත්‍රාවේ ගිය කෙනෙක් නම් කසුන්ව අඳුරන ගන්න විදියක් නැහැ. කසුන් විතරක් නෙමෙයි එහා පැත්තේ අශෝකත් ඉන්නවා. අශෝක මල්ලි, good morning.
ඉතින් හරි සතුටුයි මේ පාදයාත්‍රාවේ මුණ ගැහුණු මිත්‍රෝ මේ මුණ ගැහෙන. රසන් මල්ලි මොකද අත්දැකීම ගැන හිතන්නේ? ඇත්තම දේශය කියනවා නම් අවුරුද්දකට පාරයි අපිට එන්න ලැබෙන්නේ. ඉතින් අපේ රටට ආයිති ලංකාවට දුරින්ම තියෙන දූපත ගැන එන්න ලැබුණා ගොඩක් ආඩම්බර වෙනවා මම. එකම හැඟීම අපි හැමෝටම තියෙන ඇත්තම කියනවානේ ඉතින් මේක සංචාරකයෙක්ගේ නවාතැන් පොලක් සංචාරකයෙක්ගේ සිහින කට්ටලයක් තියෙනවනේ ඒකේ තියෙන එක ලොකු සිහිනයක් කච්චතේ දූපත ඉතින් කසුන් මල්ලි අපි යන් ඉස්සරහට ඇවිදගෙන නේ ඉස්සරහට යන් දිනේශයි අපි ලොකු පීරස්නා නාලා ඉන්නේ මගේ ෂොට්ස් එක ගන්න මේ කොරල් හරි තියුණොයි ඉතින් කසුන් මල්ලිත් එක්ක අපි ඉස්සරහට යනවා කොරල් එකකට මගේ කකුලේ තුට්ටක් තුවාල වුණා ඉතින් හරි අපහසුයි දැන් ඇවිදින්න ඒක තමයි සඳුරු දේ විඳින්න ගියාම මේ බාණ්ඩු තමයි අපි යමු ඉස්සරහට ඉතින් ඇතුල් වුණ තැනින්ම අපි පිට වෙනවා මෙතනින් තමයි අපි කච්චතේ දූපතට ඇතුල් වුණේ පේනවා නේද වර්ගීකරණය කරලා තියෙන්නේ ශ්‍රී ලංකානුවන් සහ ඉන්දියානුවන් වෙන වෙනම වම් පසින් ඉන්දියානුවන් දකුණු පසින් ශ්‍රී ලංකානුවන් ඉතින් අපි යනවා කච්චතේ දූපතට සමුගෙ ශ්‍රී ලංකා ඒ අපි ආවේ මෙන්න මේ ජැටියෙන් ඇත්තම තිබුණු කලබලකාරීත්වයත් එක්ක වීඩියෝ ගත කිරීමක් කරන්න හම්බුනේ නැහැ ඉතින් අපි ආවේ අර තැඹිලිපාට යාත්‍රායේ වඩදාරේ මේ ජැටි දෙක දීපු කාලේ නෝ මෙහෙ තියෙනවා මම හිතන්නේ ඔව් සමහරට නොවෙන්නත් පුළුවන් ඒක දන්න කෙනෙක් විස්තර කියන්න මම හොයන්න මට ලන්නේ මේ කොළපැහැති තියෙන ඔක්කොම බෝට්ටු ඉන්දියානුවන්ගේ වෙනව නේද මේ වාරි සවි ශක්තිමත් විදිහට හදලා තියෙන මේ අතරින් පතර නායක හමුදායේ බෝට්ටු තියෙනවා ඉතින් ඒ වගේම අපි දූපතට ඇතුල් වෙන්න මෙන්න මෙතනින් එනකොට අපි මෙතන වර්ගීකරණය කරලා තිනවා ශ්‍රී ලංකානුවන් සහ ඉන්දියානුවන්ට කියලා ශ්‍රී ලංකානුයි කාන්තා පිරිමි ඉන්දියානු කාන්තා පිරිමි කියලා. ඉතින් හරි සුන්දර අත්දැකීමක් දින දෙකක් පුරාවට අත්විඳ. ඉතින් ඔයාලත් එන්න මේ අත්දැකීම විඳින්න. අපි බලාගෙන ඉමු වෙරළට වෙලා අපේ යාත්‍රාව වෙන. ඉන්දියානු දේශ සීමාවෙන් එහාට අපි යනවා ශ්‍රී ලංකාවට. නමුත් හදවත් එක තැනකදී හමු වෙනවා ලබන අවුරුද්දේ කච්චතේ දූපතේ. ඒතරක් නෙවෙයි මේ කච්චතේ දූපතේ ඇති චාදර කතා බොහොමයි ඉන්දියානුවන් සමග ශ්‍රී ලංකානුවන් ශ්‍රී
ශ්‍රී ලංකාවල් සල්ලිල්ලයා ඉතින් පේනා නේද ඈතින් තියෙන කච්චිතේ උදූපත අපි සමුදෙනවා කච්චිතේ උදූපත ඉතින් ලබන අවුරුද්දේත් අපි එමු ඇඳ පුදා ගන්න Kaca tuh dua puluh itu lah, ini ambil jatra untuk seperti ini. Kita tuh na, kita mana ramai jadi, dekne apa tuh, ambil ambil nama sari. Tapi mana kalau anak pula ya apa nih? Tapi ini kan apa ya? Ia tidak wahani persoalannya. Itu yang super itu paridi. Mesanjara ni mana? Aminah, kacchit itu dua putri gila lah. Nyata tawa Sri Lanka. Sri Lanka itu nih dulu mah dua putri. Mereka nyata ogol nanti inne inne hobi inne kita aurud lagi. Tapi kita samugan, ayuan mama Dinesh. Pulang nanti channel subscribe kan, like kagdan, komen kagdan. Api samugan lah. Tahu gak mana ke alam backing? Hai buat Mama Dinesh.